12 inch LCD display එකක්, ඒ වගේම pattern collection එකක්, ඒ වගේම fonts වර්ග 17ක් අපිට තියෙනවා. මේකෙන් පුළුවන් ඔයාලට ඔයාලගේ wedding cards, ඒ වගේම මේ වගේ pencil boxes, ඊට පස්සේ gift items, ඊට පස්සේ මේ වගේ birthday cards, wedding cards ඔයාලට create කරගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ decoration items, ඊට පස්සේ Mother's Day එකට අපි create කරලා තියෙන design එකක් මේ වගේ ඔයාලට තනියම මේ machine එකේ use කරලා කරගන්න පුළුවන්. මේ machine එක ගත්තොත් මේක wireless අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක PC එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට මෙතන display එකක් තියෙන නිසා මේකෙම අපේ settings හදාගන්න පුළුවන්. ඒ වගේම එකපාර අපිට ඕන පුළුවන් මේක machines කීපයකට connect කරන්න. ඒ වගේම තවත් function එකක් මේකේ තියෙන auto paint system එකක්. එතකොට ඔයගොල්ලෝ පාවිච්චි කරන material එකේ thickness එක auto detect කරන්න පුළුවන් මේ machine එකට. ඊට පස්සේ එයා pressure එක detect කරගෙන එයාගේ function එක අදාළ විදිහට කරනවා. මේ machine එකත් එක්ක අපිට හම්බ වෙනවා quick reference guide එක, catalog එක, මේ වගේ යාලගේ ඉන්න තියෙනවා අපේ catalog. මේක බලලා ඔයාලට ලේසියෙන්ම machine එක use කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේ machine එකත් එක්ක accessories හම්බ වෙනවා. accessory pouch එකේ තියෙනවා touch pen එකක් තියෙනවා, spatula එක තියෙනවා, ඒ වගේම auto blade එක තියෙනවා. මේ ටික අපි machine එක ගන්නකොට අපිට හම්බ වෙනවා. අපි දැන් බලමු මොනවද අපිට cut කරන්න පුළුවන් materials කියලා මේ machine එක use කරලා. අපිට පුළුවන් මේ වගේ sticker sheets cut කරන්න. මේකෙදි අපිට පුළුවන් half cut full cut එකම cut කරගන්න. ඒ කියන්නේ sticker එක ගලවන්න ඕන විදිහට නම් අපිට half cut පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ මේ වගේ A4 sheets අපිට මේ machine එකෙන් cut කරගන්න පුළුවන්. ඒ වගේම මේවා drawings කරගන්න පුළුවන්. ඒ වගේම මේ cardboard එක, ඒ වගේම මේ වගේ felt items, foam sheets ඒක කරගන්න පුළුවන්. මේ වගේ glitter sheets cut කරගන්න පුළුවන්. ඔයාලට මේ quick reference guide එකේ තියෙනවා අපිට මොනවද use කරන්න පුළුවන් materials කියලා. ඒ වගේම අපි ඒ වෙලාවට පාවිච්චි කරන්න ඕන mat එක මොකද්ද, paint එක මොකද්ද කියලා අපි මේ quick reference guide එක බලමු. ඔයාලට තේරුම් ගන්න පුළුවන්. මම දැන් ඔයාලට කියලා දෙන්නම් අපි කොහොමද wedding cake box එකක් නිර්මාණය කරගන්නේ කියලා. මේකේ නම flower gift box එක. අපිට පුළුවන් මේක නිර්මාණය කරගන්න brother scan cut machine එකත් එක්කම එන brother canvas workspace software එක use කරලා. මේ තියෙන මේ software එක මේකේ තියෙනවා canvas projects කියලා. මේ විදිහට projects ගොඩක් මේකේ පේන්න තියෙනවා. අපිට ඕන කරන එක අපි නම දාලා search කරනවා flower කියලා. එතකොට එනවා flower gift box එක. ඒක ක්ලික් කරලා ඒකේ බ්ලොක් එක අරගෙන ඒක ක්ලික් කරාම අපේ canvas workspace එකට ඒක load වෙනවා. ඒකේ PDF එකත් අපිට බලන්න පුළුවන්. ඒකේ තියෙනවා කොහොමද කරගන්නේ කියලා. දැන් මේ බ්ලොක් එකේ අපි ඒක ඇඩ්ජස්ට් කරගන්න ඕන. then select all දීලා ඒකේ cut function එක select කරලා file එක transfer කරගන්න යන්නේ. export transfer අපිට බලමු අපි transfer කරපු file එක මේකට ඇවිත් තියෙනවා කියලා. මේ retrieve data ගිහිලා අපි wifi through මේ transfer කරන එක අපිට පේනවා මෙතන අපි එවපු block එක මෙතනට ඇවිත් තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේක edit කරගන්න. අපි දාන page size එක අනුව මේක edit කරගන්න පුළුවන්. දැන් object edit කියලා මෙතන අපි තනි block එකක් නිසා අපි මේකේ ඔක්කොම එකපාර select කරගෙන තනි block එකක් කරගන්න ඕන. ඊට පස්සේ අපි මේ මුළු block එකේම size එක එකපාර adjust කරගන්න ඕන. මේක adjust කරගෙන ඉවර වෙලා අපිට පුළුවන් ආපහු එක මේක places වෙනස් කරගන්න.
ओके दिन अपने का सेव करवाना ये मशीन के इट पास से आप अपने का सिलेक्ट करवाना फंक्शन सीधा लो टैक मैट लेकर अपने का यूज करवाना कंप्लीट अपने को कवर मैं बहुत देखा रहता है नहीं होता है इट पास से अपने मशीन में इंसर्ट करना पड़ता है मैं माँ के तो करते देखते अपनी मशीन कर इंसर्ट अब इधर मैं बैठ कर अपने मशीन में लॉक करता हूँ तो इसके पहला मैं पॉइंट्स लेके डॉट बटन को प्रेस करना इधर पास से अपनी मशीन अपने मैट का मैं स्कैन करेंगे ना यहाँ पे मैट के स्कैन हुआ इधर पास अपने कराने मैं ब्लॉक के हरियट मैट के प्लेस करेगा मेरे टेस्ट कट का मुझे नीला बड़ा कट करने का මේ විදිහට අපේ ඔටෝ බ්ලේඩ් එක අපි ඉන්සර්ට් කරනවා. මේ අපරාධ ප්‍රෙෂර් එක ඇතුළට मैट के लिए अरगिन स्पैचूला अरगिन अपने अयन करना इट पास मैं ब्लॉक्स तपी वें करगना मैट की अभी कपागत अपे ब्लॉक्स अपने के मैं कट बेंडिंग एजेस वरी अपने के आवागा मैं आपको मेकअप मेकअप पियला अलग मैं මේ විදිහට මේ බොක්ස් එක ඔක්කොම නවාගෙන මේ විදිහට මල උඩට එන විදිහට මේක කම්ප්ලීට් කරගන්න ඕන. ඊට පස්සේ මේ ඉතුරු මල දෙක වෙනම මේ විදිහට අනවලා මේක උඩට මේ විදිහට සෙට් කරගන්නවා. ඊට පුළුවන් ඔයාලට ඔයාලගේ කේක් බොක්ස් එක කම්ප්ලීට් කරගන්න. මේ තියෙන්නේ මම අද ඔයාලට කියලා දුන්න වෙඩින් කේක් බොක්ස් එක. මේ වගේ ඔයාලා කැමති පාටකින් අපිට මේක කම්ප්ලීට් කරගන්න පුළුවන් ඔයාලගේ තීම් එකට අනුව මේ මැෂින් එක යූස් කරලා ඒක වලින් මේක කරගන්න පුළුවන්.